ආයුබෝවන් කියලා පිළිගන්න වෙනද වගේ මදත් ඔයාලා ඔක්කොම ටෙච් විත් ලාර YouTube channel එකට මං ඔයාලට අද කියලා දෙන්නේ ඔයාලා thumbnail එකේ දැකපු විදියට අපි කොහොමද WhatsApp එකේ අපි ටයිප් කරන අපිට ඕන දෙයක් අපි හයිලයිට් වෙන විදියට කිසිම ඇප් එකක් නැතුව WhatsApp එකෙන්ම ලේසියෙන් ටයිප් කරගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව යන් අපේ වීඩියෝ එකට. මතක ඇතුව ටෙච් විත් ලාර YouTube channel එක subscribe කරලා notification all දාලා තියාගන්න. මං මුලින්ම යනවා මගේ WhatsApp එක ඇතුළට. ගියාට පස්සේ අපිට මේ විදියට චැට් දෙකක් බලා ගන්න පුළුවන්. මං දැන් යනවා මගේ මේ විදියට චැට් එකක් ඇතුළට. මං මේ විදියට මේ චැට් එක ඇතුළට ගිහිල්ලා මං මේ විදියට ටයිප් කරගන්නවා. අපිට බලා ගන්න පුළුවන් මං මේ විදියට ටයිප් කරගත්තට අපේ චැට් එක මේ විදියට හයිලයිට් වෙලා නෑ. අපි දැන් හයිලයිට් වෙන විදියට ටයිප් කරගන්න විදිය බලමු. අපි මුලින්ම අපිට හයිලයිට් කරගන්න ඕන එක ටයිප් කරගන්න කලින් මේ විදියට මෙන්න මේ සිම්බල් එක අපි මෙතන දෙන්න ඕනේ. මං මේ විදියට දෙනවා. දීලා මට ඕන දේ මං මේ විදියට දැන් ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන ඉවර වෙලා ආපහු මං මේ විදියට ගිහිල්ලා මේ සිම්බල් එක මෙහෙම දෙනවා. දුන්නට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට ඕන කරලා තිබ්බු කොටස මේ විදියට හයිලයිට් වෙලා තියෙනවා. අපිට දැන් මේක මේ විදියට සෙන්ඩ් කරගන්න පුළුවන්. ඔයාලටත් මේ විදියට මේ ලකුණු දෙක අතර මේ විදියට ටයිප් කරලා ඕන දෙයක් මේ විදියට හයිලයිට් කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදියකට මේ විදියට හයිලයිට් කරලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මං ඔයාලට අද කියලා දුන්න දේ ඔයාලට තේරෙන්නේ නැති කියලා හිතෙනවා. එහෙනම් ආයෙත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. මතක ඇතුව ටෙච් විත් ලාරා YouTube channel එක subscribe කරලා notification all දාලා තියාගන්න. Thank you.